ඔන්න බයිසිකල් අරගෙන ආවා. බලමු අහලා කොහොමද එයා බයිසිකලේ සල්ලි බැන්දේ කියලා. මටත් හොඳටම දාඩිය දාලා. උදේ පාන්දර කොළඹ ඉඳන් ආවේ. එහෙම කෝච්චියෙන් බැස්සා. ඊට පස්සේ පොල්පිතිගමට ගියා. දැන් ගෙදර ආවේ ඉතින්. අහලා බලමු එයාගෙන් කොහොමද මේකට සල්ලි ගෙව්වේ කියලා. දිලුන්ගේ අලුත් බයිසිකලේ ඔන්න බලන්න. හීරෝ නේද පුතේ? ඔව්. කීයද මේකට? 44,000ක්. 44 ලැකජ් එකට 2000ක් ගත්තා නේද? මේ ලැකජ් එක අලුතෙන් ගත්තා. මේක මේ හරියන්නේ නෑ හරියන්නේ නෑ කියලා ඒ දන්නවද? මේක හොඳයි. මේ බර වැඩ වලට හරියන්නේ නෑ. මෙයාලා ඉතින් අර ෆාම් එකේ දැන් 10 අරවා මේ වදිනවනේ. ඔන්න දිලු. එයා පැද්දේ අර මේ ලේඩිස් බයිසිකලයක්. දැන් අර අපි පොහොරත්තේ පාර කැඩිලානේ. ඒ හින්දා මේ අලුතෙන් බයිසිකලයක් ගන්න උනා. කියන්න පුතේ බලන්න. ඔයා මේ බයිසිකලේට 46,000 කොහොමද ගෙව්වේ කියන්නේ? ඉස්සෙල්ලාම ඇකඩමියේ රුපියල් 25,000ක් හම්බ වුණා. ඇකඩමියෙන්? රුපියල් 25,000ක් හම්බ වුණා. ඔව් 25,000. ඇකඩමිය කියන්නේ ඇත්තට මේ ගිරිබාව ඉංග්‍රීසි බැංක් එක. මෙයා මේ මං හිතන්නේ අර අටවෙනි පාර ගියේ. එතකොට මේ ඇත්තටම පුතාට උගන්වන්න දෙයක් නෑ මම එයාලා කියන විදිහට. උගන්වන්න දෙයක් නෑ කියන්නේ මේ ස්පෝකන් පුළුවන්. මම වීඩියෝ දාන්නේ. ග්‍රැමර් හොඳටම පුළුවන්. මේ එයාලා මෙයාගෙන් මේ පොඩි සේවයක් අරන් තිබ්බා. ඒ එතන ඉන්න පොඩි ළමයින්ට මේ පොඩි සේවයක් අරන් තිබ්බා. ඒකට එයාලා රුපියල් 25,000ක් ගෙවලා තිබ්බා. ඉතුරු ටික පුතේ? ඊට පස්සේ පොල් වල රුපියල් 10,000ක් හම්බ වුණා. පොල් වලින් කියන්නේ? පොල් ගෙඩි විකුණලා. පොල් ගෙඩි විකුණලා කියන්නේ මෙයාලට මේ මගේ වත්තේ මේ මොන බලන්න පෙන්නන්න පොල් ගස්. මේ පොල් ගස් මේ පුතාලා බෙදාගෙන ඉන්නේ. පුතායි අපේ නෝනයි බෙදාගෙන ඉන්නේ. එහා වත්තේ තියෙන පොල් ගස්. ඔයාට පොල් ගස් හතක් තියෙනවා මං දන්න විදිහට. ඒ වගේම ගෙඩි කඩලා විකුණලා රුපියල් 10,000ක් බැන්දා. එතකොට 25යි 10යි 35යි. ඊට පස්සේ? ඊට පස්සේ තව රුපියල් 6,000ක් හම්බුණා අර වත්තේ තියෙන පැචොන් වලින් අර හරක්ට කන්න දෙන. පැචොන් කපලා විකුණුවා. විකුණුවා කියන්නේ අපි මේ ඒවා දෙන්නේ රුපියල් 3500ට නේ. ඒක මේ මෙයාලා ගෙනල්ලා කපනවා කෑලි. ඒ කපන කුලිය තමයි අර බපේ අර අයියා කෙනෙක් කපන්නේ. ඒක මෙයාලා මේ ඉස්කෝලේ ඇරලා වෙලා කෑලි කපනවා. කපලා ඉවරලා 1000ක් රුපියල් 3500ට විකුණනවා. ඉතින් රුපියල් කීයද පුතේ 6000ක් හොයන්න බැඳලා තිබ්බා. එතකොට 25යි 10යි 35යි 35යි 6යි 35යි 6යි 41යිද? ඊට පස්සේ පොඩි ගාණක් බැඳලා ඒක මං එයාගේ ඇකවුන්ට් එකට දැම්මා. ඔන්න ඔය විදිහට තමයි මෙයා මේ බයිසිකලේ ගත්තේ. ඔන්න ඔය විදිහට තමයි අපි ඉතින් දරුවොත් එක්ක ගත කරන්නේ. ඇයි දන්නවද මේවා මේ අපි අරන් දෙන්න හොඳ නෑ. අපි අරන් දුන්නාම මේ එයාලට වටිනාකමක් නැති වෙනවා. වටිනාකමක් නැති වුණාම මේ දරුවා ඊට පස්සේ බබෙක් වෙනවා. බබෙක් වුණාට පස්සේ මෙයාගේ වැඩක් නෑනේ. මෙයා මුදල් වල වටිනාකම දන්නේ නෑ. මුදල් වල අගයක් දන්නේ නෑ. මේ බයිසිකලේ වටිනාකම දන්නේ නෑ. ඉතින් ඒ හින්දා ඕක ඉතින් මේ මගේ ක්‍රමේ. කීයද පුතේ වයස ඔයාට දැන් ඉන්නේ කීයද? 10. 10 5 15යි. මෙයා මේ ව්‍යාපාර අලුතෙන් පටන් ගෙන තියෙනවා ෆාම් එක. දැන් අවුරුදු 14 පටන් ගත්තේ. ඕනම ව්‍යාපාරයක් අවුරුදු 15ක් යද්දි ඒක සාධාරණව අවංකව කරනවා නම් සිස්ටම් එකට වැටෙනවා. සිස්ටම් එකට වැටුණාට පස්සේ මෙයාට ඒ ව්‍යාපාරේ ඉන්න අවශ්‍යතාවයක් නෑ. මෙයාට ඒ ව්‍යාපාරය එයාට අලුතෙන් ආ ව්‍යාපාරය පටන් ගන්න පුළුවන්. ඒ හින්දා බලමු මේ අවුරුදු 15කින් පස්සේ ගන්න ඊළඟට මොකද්ද කියලා. අවුරුදු 15කින් පස්සේ මොකද්ද ගන්න හිතන්නේ? වාහනයක් ගන්න? අපෝ තාම පොඩි මේකක් කියලා දහස් වාහනයක් ගන්නලු. හරි හරි ආ ගන්නවා ගන්නවා. මොකද්ද ගන්න හිතානේ? හරි හරි. හරි thank you එහෙනම් වැඩ කරගන්න..